इंधन गटलुवेन तीव्र जनता एलेस पीडा विनिदे यलखाने वगाखल वीकोवींट अस्वनु नेलिमटत इंधन गटलुव बलपाति बेनवा पोलोन्नरुव दिस्त्रिक कृषिकर्म कमिटुव अद रैसुवने एपिलिबंधव साकाच्छा किरीमे अरमुणिन मे संधा पराक्रम समुद्रय गिरितले मिन्निरी सह कौडुल्ल यन व्यापारवल गोवीन एक्व सिटिया එහෙම නැති වුණොත් මේ වර්ෂාපතරේට වර්ෂාව ලැබිලා ගොවියාගේ ගොයන් ටික පොළොවට ඇරුණා පස්සේ ගොවියා ඉතින් ආයේ පාරට එන හැරෙන්න මෙන්න මුක් කරන්නේ නැහැ. බෞසර් විදියට આવොත් එහෙම පරාක්‍රම සමුදේට ඕන 63ක්. 63ක් එන්න සති දෙකක් ඇතුළත ගියෙන්නේ. ඒ සති 3 සති දෙක ඇතුළත කොහොම අපි බෞසර් 63ක් ගන්නෙ? හැමතුමා අම්මගේ අපි දැන් අවස්ථා කරලා ඒක මේ බෙල් දෙන්නේ ඊට පස්සේ අපි එතුමා කරනවා නැද්ද කියන අපි දැන් විල සාකච්ඡා කරනවා. කුස්කාරම හැමතුමා සහ निर्देशन එක එක ලක් චිත්ත එක දෙවිද ඒගොල්ලෝ ඇවිල්ලා ඉතින් අරගෙන යන්න ඕනේ. ඊට වඩා ලේසි මම හිතන්නේ අරම දෙකට හැරෙන එක. මීතර යලකන්නේ වීමිරදී ගැනීමේ රජයේ වැඩපිළිවෙල අද ආරම්භ කරන බව පැවසුවත් වීමිරදී ගැනීමක් අද දිනේ සිදු නොවූ බව අප වාර්තාකරුවන් පැවසුවා. කෘෂිකර්ම අමාත්‍යවරයා ඊ ප්‍රකාශ කළේ නාඩු වී කිලෝග්‍රෑම් එකක් රුපියල් 120කට, සම්බ වී කිලෝග්‍රෑම් එකක් රුපියල් 125කට සහ කීරි සම්බ කිලෝග්‍රෑම් එකක් රුපියල් 130කට මිලදී ගන්නා බවයි. නමුත් ගොවීන් පවසන්නේ යලකන්නේ වගා කළ පිරිවැය සපුරා ගැනීමටවත් එය ප්‍රමාණවත් නොවන බවයි. අක්කරයක වී නිෂ්පාදනය කිරීම සඳහා යනවා රුපියල් 240 දහකට ආසන්න ප්‍රමාණයක් මේ පාර අස්සන්න කොච්චරද අස්සන්න සාමාන්‍යයෙන් අක්කරයකින් වී කිලෝ 1500ක් විතර ඒ නිසා මේ වී මිල සම්බන්ධයෙන් කිසිසේත්ම සෑහීමකට පත් වෙන්න බෑ වී කිලෝ එකක් නිෂ්පාදනය කිරීම සඳහා රුපියල් 140ත් 145ත් අතර ප්‍රමාණයක් යනවා ඒ නිසා අපි ඉල්ලන්නේ අවම වශයෙන් වී කිලෝ එකක් රුපියල් 150ක්වත් විය යුතුයි පොර මිටිය රුපියල් 40000ට ඉහළ ගිහිල්ලා රුපියල් 2000ට ගහපු තෙල් එක අද රුපියල් 8000ට ගහන්න වෙලාදී වෙනදා අක්කරයක් කපන්න රුපියල් 8000යි 10000යි අද අක්කරයක් කපන්න රුපියල් 24000ට වැඩි වෙලා ඉතින් මෙහෙම වැඩි වෙලා තියෙද්දී සම්පූර්ණ නිෂ්පාදන වියම තුන්ගුණයකින් වැඩි වෙලා තියෙද්දී කොහොමද ඒ මිලට බී දෙන්නේ නිෂ්පාදන වියට සාධාරණ මිලක් අනිවාර්ය නිෂ්පාදන වියන 150යි ඇලහැර ආරක්ෂක ජන පවුරත් මාධ්‍ය හමුවක් කැඳවමින් සාධාරණ ලෙස වී මිල තීරණය කරන්නයි රචින් ඉල්ලා සිටියා ඔය ඇමතිතුමා මම කියනවා ඇමතිතුමා අත්දැකීමක් ගන්න ඉක්මනින්ම නන ඔබතුමා ඇවිල්ලා අක්කරයක් වැඩ කරන්න වැඩ කරලා කියන්න මට බලන්න ඔබතුමාගේ ගෙදර මම එක්කෝ මේ මෙහෙකාරියට එනවා වැඩට එනවා ඔය වී කිලෝ එක දැන් 120ට 125ට 130ට මේ අපිට වී ටික අලිගල අපිට ජීවත් වෙන්න පුළුවන් ද ඔය මුදලින් වායු තමනේ කරපු කාරල් විඳලා මේක තීන්දුව කරන්න යන්න එපා එහෙමනම් ගොවිතැන අපිට අයින් වෙනවා මෙහෙදර යනවා නම් මිනිස්සුන්ට බත් නෙමෙයි කන්න හම්බෙන්න මහත්වෝ පස් තමයි කන්න වෙන්නේ